මොනාද ඕනි මොනාද ඕනි? ඔව්. හ්ම්. බිස්කට් ඕන දෙන්න. මට මේක මට මේක අම්මට. හවසට එන්න. හවසට එන්න. අහ් පිස්සු පිස්සු. මගේ තාත්තා මේ මගේ තාත්තා තමයි. ඔව්. පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පිරිස ධම්මසාරථි තත්තා දේන මනුස්සානං බුද්ධෝ භගවාති. යන්ති තං කප්පං භූතිතායා ජිත්තේන තමා දේවා අතිමුත්තිකා ආයනෝ දිත්තා වද්දිකා උදිතා නිනමුත්තිසං ගමතාර පදිත්තේන දිත්තේන තමදන්තිනා තිලෝක දීතං සම්බුද්ධං පූජයාමි තමෝනොදං උතන්දියායා තිත්තා පුදිතා නිනාතු වන්දාමි තේ තියං තබ්බං තප්පතාන තුපතිට්ඨිකං තා ඒවම් මේ සුතං ඒකං එයං තුතං තිත්තා පුදේ ධම්මෝ ජී තුදිතායා. මේ රන්වන් පාටින් දලුලන රෝදන්ති රන්වන් පාටින් දලුලන බෝධිය කියන්නේ. බෝධිය ඔව්. කියන්න. රන්වන් පාටින් දලුලන බෝධිය නිල්වන් පාටින් කොළලාන බෝධිය සාදු වඳිමු දා උඩබයි බෝධිය සම්මා සම්බුදු සමිඳුගේ මේ ලස්සන වෙන කීර්ති මලකත් නෑනි සමිඳුගේ ඉදිරියේ පරවෙන වාණි බුදුහා මුදුරු හොඳ බණ දෙතුවා. ගාථාව දන්නවනේ දත මාසේ. ඈ? දත මාසේ උරේ කත්වා ගත්වා. දත මාසේ උරේ ගත්තා. ඔව් දන්නවනේ. දත මාසේ දත මාසේ උරේ ගත්තා තේ පිය පුත්තකං රාජමද්දං තුපතිත්තං ආවිවිදං වත්ත කටං වත්ත කටං මාතුපාදං නමාමහ. තව එකක් කියන්න සින්දුවක් කියන්න ලස්සන. ලස්සන සින්දුවක් කියන්න. තුඹ තුඹර තුඹර මිටියාව තපත්තේ උණ්ඩර යට උදුන්නේ නුදුදු විලාසේ ඇයි මග හරවන්නේ තට මගේ නෑ වන්නේ මටියට කර පින් මං ඇයි උඹලට හොඳ කලක් දෙයියන් මං වැරදි නම් කන් දෙක අපා රඳන විලාසේ අම්මට දෙන්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම් දයස් ලබන්න. හොඳයි ඈ ලස්සනයි. මොනවාද ඕනි? ඈ? මොනවාද ඕනි? මට ඕනේ දෙයක් දෙන්න තා. ආ අර ලොකු තාත්තගේ තාත්තා දුන්නේ. අර මේ කෑලි ඒවයි ඒ පකට් එකයි මේවා. චොකලතුයි ඒවයි. බත් කාලයක්. බත් කනවද? බත් කනවද? බත් කනවද? බත් කනවද? ලත්තර. බත් කනවද? බත්. පිටි. බත් එක. මායි අම්මා කන්න. ගෙදර බත්. බලුන් බත්. පිටි පිටි. පිටි. සාදු හොඳයි. සින්දු කිව්වත් මං තව ගාථාවක් කියන්න මේ පොඩි හාමුදුරුවන්ට ඇහෙන්න ගාථාවක්. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා. අර පිරිත් කියන ගෙදර. ඉතිපිතෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ. ඒක නෙමෙයි. ඒවම් මේ සුතං කරණීය මත්ත. එයං සුතං එයං සුතං මං දන්නේ නෑ සාදු ඒක කියන්නේ. කරණීය මත්ත. කරණීය මෙත්ත. ඔව් ඔව් බොරු කිව්වා මං දන්නවා. ආ මතක් කරලා කියන්න. ඕවන් සුතං සාය අත්තිතා පුත්තිතා ඉති මුත්තිකා නාතු ආයාතා දිත්තේන ආකාසට්ටා චුම්මට්ටා ආකාසට්ටා තුම්මත්තා දේවානා නදුත්තිකා තුං සදුදිත්තා තුරංගත්තං ලෝක ආසාතනං ආතා තුම්මත්තා දේවානා නදුත්තිකා තුං සදුදිත්තා තුරංගත්තං ලෝක ආසාතනං. අම්මට දෙන්නම් පොත් ටික ගන්නම්. අම්මට දෙන්නම් පොත් ටික ගන්නම් පාසල් යන්නම් දයස් ලබන්නම්. යන්. දැන් හොඳයි ඈ. සාදු මොනාරි දෙක චොක්කොලක් මොනාරි. ආ හොඳයි නේ. අනේ පිරිත් තුනක් කියන්න බලන්න. ඔක්කොම ඕනිද මොනවාද ඕනි? මොනවාද ඕනි මොනවාද ඕනි? ඔව්. බිස්කට් ඕනද? මේක චොක්කොල. මේ මොකද්ද? ලොත්තෝ. මම දන්නේ. පිටි නෑ. මට මේක මට මේක මට. හවසට එන්න. හවසට එන්න. ආ ඒක පිටු පිටු. මගේ තාත්තු හොඳ මේ මගේ තාත්තු තමයි ඔව්. හොඳ හවසට එන්න. හවසට එන්න හවසට. ආ. ඔව් ගෙදරින් ආ පිරිත් තුල බඳින්න. හාමුදුරුවෝ බෑග් එකක් ගෙනත් දෙන්නකෝ දාගන්න. අතේ ගෙනියන්න බෑ. අත අර පිළිතුරු ලබන් අතේ. කොපින ගන්න. හාමුදුරුවෝ බෑග් එකක් දෙන්නකෝ. බෑග් එක අතේ ගෙනියන්න බෑ. ආ හාමුදුරුවෝ බෑග් එකක් දෙන්න. එයාටත් වඳින්න පවුනේ. ඒ මගේ අලුත් හාමුදුරුවෝ. අලුත් හාමුදුරුවෝ. ආ දාගන්න. ඔව් තුන් වර වැඩක් නෑ. එක එක ගහ. සාදු ගවුවෙන් එකයි නේ තුන් වර පිටු. ඒක නෝනත් කරන් කොල් නෝන බනලා හොඳයි. ආ. ඔව් ඔව් අපෝ හවසට.